पापा संभालो के दुना रेकमंग कमंगी तुमरका आया अन्ना बेदे नैने सुमा कली गोडे ममता गेत लोका तान मान वैटक नैती एदन काट काटा तुनक अपी बोखेन तान मान वैटक नैती एदन काट काटा प्रश्न पटांग Hi guys. Short meet ने call करे कारना की पैक करने का था। अभी last month target टैचू कर लगी। अभी डालू तेम में कतुने विहान अल्लू clients लड़िया के ना Well done, Vihan. Thank you, sir. Thank you. Have I अबे पार्टनर स्टाफ है के तावमा तीनों इबीका में नहीं जाने की बात है यार ये तो आइडिया महान स्वेन नोट इसे शायद मायूर अपेटे इस सरहर में डैडी हूँ महान सिंह नो महान सिंह के लिए खाट और पाड़ू इन कंपनी अद्यून वेनो तमन उद्यून फाइल ले मैं तो आप नेक्स्ट मंथ टारगेट सीएलसी रन नया हदीस सीट पर समन नया सिनेसुरा तक विवरताई
අහසි මං අහෝසි මං ඔජිලි මං අහසි ඒ තන්නේ උපනාගහන්ති ඒ තන්නේ සුප සම්පති අසවල් කෙනා මට දැන්නා මට පහර දුන්නා කිය කිය ඉන්න නැතුව තව හිතුවා නම් මේක වෙන්නේ නැහනේ ඈ मटला पाके गोल्लो तरगना वे इल्ले गन्ना ये नहीं रहा मल मान दान ना मान लड़ी अब्बा हैं चूले के आलू किले दान ना लड़े कल पास साल लिखा ना हरी दे मैं कल पुरुष दार दिया माय पाविन नहीं हरी हरी दे हरी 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 නොපමාව කුසල් කරගනින් කර්මය පස්සෙන් එනවා සාරට වඳිනුන හැම තැනකටම ඇදලා මම මේ බඩුට කියලා ගත්තා. හා දැන් කොහොමද අපි උට ගෙවන්නේ? අගලු විකාර වෙලා තියෙන්නේ. දුර්මලි. මෙන්ඩිස් මුද්‍රාලය රැින්න වෙන එකක් මේක කරන්න බැරිද? චූලේ වෙන්න බැරිද? චූලේලා මොන සිපායියෝද බං ලොවෙත් නැහැ. වෙදි මේක අපේ එකෙක් අතින් ගියා වෙන්නත් පුළුවන් ආ. මේ වෙයි ජූඩයි. අපුවේ සාතන් ගහගෙන ඔළුවේ දේව රූප කොටාගෙන ඉන්න මිනිහෙක් නෙමෙයි රාජු කියන්නේ. ඉන්න පැත්ත දකුණු දවමද කියන මට අදාල නැහැ. ඉන්නේ දකුණු නම් දකුණට බොක්ක තමයි දින. හැබැයි අයියා අනාථ සාගරේක අනාථ වෙලා තමයි චූලේලා නවස්ලා ඉන්නේ. මේ වෙලාව උන් ට්‍රයි කරන්නේ එදා වෙලාව කොහොම හරි හොයාගන්න. මං හිතන්නේ උන් අපෙන් ගේමක් කිල්ලයි කියලා. මේ මේ බඩුඩි කාගේ කාගේ නමද? කපිලයාගේ නමද? අපේ නමද නෙමෙයි. කපිලයා උන් ද හීනෙන්වත් දැනගන්න විදියන්නේ. මේ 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 මට වැදගත් වෙන්නේ අපිට කෙලෝපෙකාගේ කේන්දරයට වැඩිය මේක රේගුවෙන් එලියට ගන්න පුළුවන් එකකගේ කේන්දරය මොන ජිල් මාට්ටයක් දාලා අපි මේ බඩුට කෙලියට ගන්න අනේ දෙකන් අපිට කෙලෝපෙකාට නිදාසෙ උස්ම ගන්න දෙන්න ජූඩ් අද ෆොටෝ ෂූට් එක මට පරක් බලා තියෙන්නේ මයි හන්ද කිමල කිමිත් එක බලන්න මොකන්ද පිස්සුද මේගොල්ලොත් එක්ක ගිහිල්ලා මට ගොසිප් හදාගන්න තමයි වෙන්නේ මේ මම ෆොටෝ ෂූට් වලට යන එක නවත්තන්න ඕන නම් ඔය ෆිල්ම් එක ප්‍රොඩියුස් කරන්න. මටත් පිස්සුනේ. අන්ඩර්වර්ල්ඩ් එකයි ගොයත කලාවගෙන උල්ල. මම යන බයි. මේ මගේ ක්ලයන්ට් කෙනෙක් මේ මෙයාව කන්ටැක්ට් කරගන්න බැරි වුණා මට චුට්ටක් මෙන්න මේ නම්බර්ස් දෙකට කෝල් කරලා මේ පොඩ බලමුද මෙයාව කතා කරන්න දෙන කෝල් කරන්නද කෝල් කරන්නකෝ පොඩ බලන්න මේ තව නම්බර්ස් කීපයක්ත් තියෙනවා මම ඒකත් වර දෙන්නම් හරි හරි දැන්ට ඔක බලන්න දෙතුන් පාර බලන්න
इंश्योरेंस प्लान दाल दूंगा अडो बे बल वेड करने पा विहान बे विंध्य रण बहु किले मगे क्लाइंट केने मनुष्य मुगल में देना साथ दे साथ दे उन आप वालों तो मुंटा साथ दे नो दा आप के प्रतिविपाक तमा आप दे में विंध्य ने कोई दी थी पे लोग कंटा पेन मुंगे टागट टची उतरा ही नहीं आलोग टागट टची उनकर बल वेड पेन ने काट बन आयुरा මම බලුවරක් කරේ නෑ මේ වාගේ ක්ලයන්ට් වින්දිය නෙවෙයි වෙන කෙනෙක් වෙන කෙනෙක් ඒ විහන් මගේ ස්ථාම් හොඳට පේනවා මාව තම්බන් පොඩ ඉන්නකෝ මේ මාව තම්බන් විතරක් හදන්න එපා මේ කරි පොඩක් ඉන්නකෝ මේක කොළඹ හරි මේ කොළඹ මට ඕන තරම් කන්ටැක්ට්ස් තියෙනවා ඉතින් හොඳයින කන්ටැක්ට්ස් තියෙන එක නේ හොඳයි තමයි හැබැයි ඒක ඔබට ගොඩාක් තරක දෙන්නේ ඊළෙන්න मायर हितांगे मे कुल यात्र आगे साकु अद मगे लंच අදනම් මගින් බහින්න බෑ මං ගෙදරටම බසෝ පිස්සු බසට මට ඔෆිස් එකක් නැති කරන්න හදන්නේ අනිත් එක ගෙදරින් බසෝ හොඳට තියෙනවා හරි හරි කුමාරයා යංගු මාත් එක්ක බෑ බෑ මං යනවා ඩොක් එක්ක හොයන්න හරි හරි ඔයා කැමතිනම් බහින්න යංගු මාත් එක්ක මේ මේ හරි පුතුවා යක් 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 නැතර ගියා හේ මාත් එක්ක අත කරගමු Thank you.
මේක තිබිනකොටම පිටපිට කපමු. හරි. මේ හරි අපි වෙනසක් එක්කලා අපි බෙරෙන් ස්ටාර්ට් කරමු. ආ අද අපේ මේ ආයතනයේ විවෘත කරන්න පැමිණි අපේ ගරු මන්ත්‍රීතුමා ඇතුළුව සියලු සම්භාවනීය අමුත්තා මගේ මිත්‍රයින් මං ආදරෙන් සාදරෙන් පිළිගන්නවා. අතන මාතුල මේ හැමෝම තුල විශේෂයෙන් මේ වත්ති ජනතාවට අද බොහොම ප්‍රීතිමත් දවසක්. මොකද කොණ්ඩයක් කියන්නේ මොහුනට අලංකාරය. එහෙමනේ. එතකොට මේ අත තරුණ බාල මහලු කියලා වෙනසක් නැහැ. මේ තට්ටේ පෑදෙනවා කියන ඛේද වචනේ. මේ ප්‍රශ්නේ මේ සමාජයෙන් පීඩන. මේ ඉතින් මම කියන්න කැමති මේ තට්ටේ පෑදීම තුළ සමාජීය ප්‍රශ්න ගොඩ නැගෙනවා. ඇතම් විට පෙම්වතා හැරදායනවා. පෙම්වතිය හැරදායනවා. ස්වාම පුරුෂ වෙන්නේ නෝ. භාර්යාව හැරදායනවා. මේ මානසික ආතතිය තියෙකලා මේ ගොඩ නැගෙන තේ තුල සියදිවි නසා ගැනීම පවා වර්ධනය වෙලා තියෙනවා. ඇත්තටම ඉස්සර නම් කෙනෙක්ගේ කොණ්ඩේ පැහුනහම තට්ටෙ මතුනහම අපි කියන්නේ ඔහු මුහු පුරා ගියා කියලා. නමුත් මේ හැම දෙයකටම වර්තමානයේ තුල තියෙන්නේ අපේ සමාජ රටාව තුල තියෙන වැරැද්ද. මෙන්න මේ තුලයි මේ දේවල් සිද්ධ වෙන්නේ. ඉතින් අපිට ඒකට විරුද්ධ වෙන්න පුළුවන්කම නැහැ. නමුත් ඒකට විකල්පයක් අපිට හොයාගන්න පුළුවන්. මෙන්න මේ මධ්‍යස්ථානය. අන්න ඒ වගේ විකල්ප හොයාගත්ත තැනක් බවට පත් වෙනවා. මේ තුලදී අපි කෙස් හිටවීමේ ඉඳලා අපි කෙස් සකස් කරන සියලු පිළිවෙලවල් මේ කුඩා ආයතනය තුල කුඩාවට පෙවුනට මේ තුල මහා දෙවන්ත කාර්යභාරයක් කරන තැන මේ තුල සිද්ධ වෙනවා. ඉතින් මම කියන්නේ මේ මානසික ආතතිය තුළ මේ සියදී නිසා ගැනීම මේ නැති කරන්න මේ ජනතාව මේ වත්ත තුළම මම පිටරටවල් වලට ගිහිල්ලා ලබාගත්ත විශේෂඥ දැනීම බෙදා දෙන්න කැමතියි. මම ඒකයි මේ වගේ තැනකට පටන් ගන්නේ. දැන් මින් ඉදිරියට කොණ්ඩ යනවායි කියලා කෙස් පැහෙනවායි කියලා කනගාටු වෙන්න බය වෙන්න දෙයක් නැහැ. මෙතනට කන්දක් වගේ කොණ්ඩයක් ඕනේ නම් එන්න ඕන තැන මොකද්ද? මේ ස්ථාන. එහෙමනම් මෙතනට පැමිණි ඔබතුමාලා සියලු දෙනා මං ආදරෙන් සාදරෙන් නැවත වතාවක් පිළිගන්නවා. මනුෂ්‍යයා
අරේ හම්බ කරනවා මෙයා නිකන් කකා බිබී ඉන්න රෙස්ලින් බල බල අරේ හරි බං අම්මා සාරිය වෙනකන් ඉන්නේ ඊට පස්සේනේ බිස්නස් කරන්නේ සාරිය ඌට පස්සේනේ ඉතිචලනේ වෙන වෙන ජොබ් කරන්න ගියොත් එමෙ චාටර් වෙනවා ඌ මොකද බං ඒක නෑ බිස්නස් කරන්න ඕබන් ඔපොරෝ මෝ मी මේකේ කොහොමද හිටවන්නේ යතු ගාලා වගේ නේ I love you මේ මගේ තාත්තා එනවා අයියේ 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 අනේ මිනිහා නැති කෙරුවා මදිවට මඩමයි කොල්ල දෙන්න නැති කර ගන්න බෑ